කරන වැඩවලට. හරිද? ඔය අත ගනි. අත අත ගනි. පල්ලෙහා. අත ගනි. අත. උදේ පාන්දර අපි සර්ලාගෙන් බැනුවා. අත ගනි. අත ගනි. කොච්චර හිතේ හයියක්ද කියලා බලපන් මේ වයසටද කියලා. ඈ? මේ වයසටද? ඔය එන්නේ දැන් සද්දේ. දැන් උඹට කතා කරගන්න බෑ කිව්වා. අනේ පුතේ. ඈ දැන් උඹට කතා කරන්න බෑ කිව්වා. ඔය සද්දේ කොහෙන්ද? අයියෝ. ආයියා. ආයියා? ආයියා නෙමෙයි තොපි ඈයියා. ආයියා. පටි. අම්මේ. අම්මේ. ඉරේෂා. ඔළුවට ගාපු. අම්මේ ඔන්න මර්සි දානවා මර්සි දානවා මර්සි දානවා. ආ ආ ආ අනේ අම්මේ. මර්සි, මර්සි. අර පොලිසියට නික මෙන්න මර්සි දානවා. මෙන්න. ඇකවුන්ට් නම්බර් වගේ බොරුනේ. ඈ? කාඩ් එකේ පින් අංකය මොකද්ද? උඹට ඇහෙනවද? මේ මම මැෂින් එකක් අරන් එන්නද? අනේ පුතේ. අර වර මෙතන ඉඳන් මාර කරා. ඔව් මම මැෂින් එකක් අරන් මම ගහනවා ඈ. වයස නිසා ඉවසන් ඉන්නේ පාඩුවේ හිටපන්. හරිද? දෙවෙනි පාර දෙන්න ඇද්දගෙන වැටෙන්න. ඕක ඔහොමම තියපන්. දැන් පොලිසියට දෙන්න ගියොත් ඉතින් ඒ ඕක ඔහොමම තියපන් පොලිසියට දෙන්න ගියොත් ඔය කොණ්ඩේ තියෙන්න එපා දිගට. ඒ මටත් කොණ්ඩේ කපන්න පුළුවන් බං. අනේ පුතේ. ඉරේෂා සලු. අනේ පුතේ. මොනවද අනේ පුතේ? ඔහොම කිය කිය තමයි තෝ ඇවිල්ලා අපිව රැවට්ටුවේ. අර බැලි. අවුරුදු 3ක් තිස්සේ තුනක් තිස්සේ අපිව කොච්චර රැවට්ටුවද? පව් පව් අහිංසක කිය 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 ඉන්නවා. ඉන්නවා ඇත්තම දන්නවා නම් අපි වයස නිසා ඉවසන් ඉන්නේ. අර බැල්ලි. ගහන්න එපා නම් හොරකම් කරන්නේ හෝල් එකට. කුල. තොට මට ගහගන්න ඉතින් ඒක මං පැත්තකට වෙලා. ආ මම දන්නවද? අඬනවා. දැන් ඊට වඩා දැන් මෙච්චර ලොඳ රිනා වෙවි. පරත්ත බැල්ලි. තෝ ફોකස් කරලා ලස්සනට. කරන වැඩවලට. හරිද? ඔය අත ගනි. අත අත ගනි. පල්ලෙහා. අත ගනි. අත. උදේ පාන්දර අපි සර්ලාගෙන් බැනුවා. අත ගනි. අත ගනි. කොච්චර හිතේ හයියක්ද කියලා බලපන් මේ වයසටද කියලා. ඈ? මේ වයසටද? ඔය එන්නේ දැන් සද්දේ. දැන් උඹට කතා කරගන්න බෑ කිව්වා. අනේ පුතේ. ඈ දැන් උඹට කතා කරන්න බෑ කිව්වා. ඔය සද්දේ කොහෙන්ද? අයියෝ. ආයියා. ආයියා? ආයියා නෙමෙයි තොපි ඈයියා. ආයියා. පටි. අම්මේ. අම්මේ. ඉරේෂා. ඔළුවට ගාපු. අම්මේ ඔන්න මර්සි දානවා මර්සි දානවා මර්සි දානවා. ආ ආ ආ අනේ අම්මේ. මර්සි, මර්සි. අර පොලිසියට නික මෙන්න මර්සි දානවා. මෙන්න. ඇකවුන්ට් නම්බර් වගේ බොරුනේ. ඈ? කාඩ් එකේ පින් අංකය මොකද්ද? උඹට ඇහෙනවද? මේ මම මැෂින් එකක් අරන් එන්නද? අනේ පුතේ. අර වර මෙතන ඉඳන් මාර කරා. ඔව් මම මැෂින් එකක් අරන් මම ගහනවා ඈ. වයස නිසා ඉවසන් ඉන්නේ පාඩුවේ හිටපන්. හරිද? දෙවෙනි පාර දෙන්න ඇද්දගෙන වැටෙන්න. ඕක ඔහොමම තියපන්. දැන් පොලිසියට දෙන්න ගියොත් ඉතින් ඒ ඕක ඔහොමම තියපන් පොලිසියට දෙන්න ගියොත් ඔය කොණ්ඩේ තියෙන්න එපා දිගට. ඒ මටත් කොණ්ඩේ කපන්න පුළුවන් බං. අනේ පුතේ. අනේ පුතේ. ඉරේෂා සලු. අනේ පුතේ. මොනවද අනේ පුතේ? ඔහොම කිය කිය තමයි තෝ ඇවිල්ලා අපිව රැවට්ටුවේ. අර බැලි. අවුරුදු 3ක් තිස්සේ තුනක් තිස්සේ අපිව කොච්චර රැවට්ටුවද? පව් පව් අහිංසක කිය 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 ඉන්නවා. ඉන්නවා ඇත්තම දන්නවා නම් අපි වයස නිසා ඉවසන් ඉන්නේ. අර බැල්ලි. ගහන්න එපා නම් හොරකම් කරන්නේ හෝල් එකට. කුල. තොට මට ගහගන්න ඉතින් ඒක මං පැත්තකට වෙලා. ආ මම දන්නවද? අඬනවා. දැන් ඊට වඩා දැන් මෙච්චර ලොඳ රිනා වෙවි. පරත්ත බැල්ලි. තෝ ෆෝකස් කරලා ලස්සනට. කරන වැඩවලට. හරිද? ඔය අත ගනි. අත අත ගනි. පල්ලෙහා. අත ගනි. අත. උදේ පාන්දර අපි සර්ලාගෙන් බැනුවා. අත ගනි. අත ගනි. කොච්චර හිතේ හයියක්ද කියලා බලපන් මේ වයසටද කියලා. ඈ? මේ වයසටද? ඔය එන්නේ දැන් සද්දේ. දැන් උඹට කතා කරගන්න බෑ කිව්වා. අනේ පුතේ. ඈ දැන් උඹට කතා කරන්න බෑ කිව්වා. ඔය සද්දේ කොහෙන්ද? අයියෝ. ආයියා. ආයියා? ආයියා නෙමෙයි තොපි ඈයියා. ආයියා. පටි. අම්මේ. අම්මේ. ඉරේෂා. ඔළුවට ගාපු. අම්මේ ඔන්න මර්සි දානවා මර්සි දානවා මර්සි දානවා. ආ ආ ආ අනේ අම්මේ. මර්සි, මර්සි. අර පොලිසියට නික මෙන්න මර්සි දානවා. මෙන්න. ඇකවුන්ට් නම්බර් වගේ බොරුනේ. ඈ? කාඩ් එකේ පින් අංකය මොකද්ද? උඹට ඇහෙනවද? මේ මම මැෂින් එකක් අරන් එන්නද? අනේ පුතේ. අර වර මෙතන ඉඳන් මාර කරා. ඔව් මම මැෂින් එකක් අරන් මම ගහනවා ඈ. වයස නිසා ඉවසන් ඉන්නේ පාඩුවේ හිටපන්. හරිද? දෙවෙනි පාර දෙන්න ඇද්දගෙන වැටෙන්න. ඕක ඔහොමම තියපන්. දැන් පොලිසියට දෙන්න ගියොත් ඉතින් ඒ ඕක ඔහොමම තියපන් පොලිසියට දෙන්න ගියොත් ඔය කොණ්ඩේ තියෙන්න එපා දිගට.. හිතුනේ. ඒ මට කොණ්ඩේ කපන්න පුළුවන් බං. අනේ පුතේ. අනේ පුතේ. පිරිස සලු. අනේ පුතේ. මොනවද අනේ පුතේ? ඔහොම කී කී තමයි තෝ ඇවිල්ලා අපිව රැවට්ටුවේ. අර බැලි. අවුරුදු 3ක් තිස්සේ තුනක් තිස්සේ අපිව කොච්චර රැවට්ටුවද? පව් පව් අහිංසක කී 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 ඉන්නවා. ඉන්නවා මේ ඇත්තම දන්නවා නම් අපි වයස නිසා ඉවසන් ඉන්නේ. අර බැල්ලි. ගහන්න එපා නම් හොරකම් කරන්නේ හෝල් එකට. කුල. තොට මට ගහගන්න කියන්නේ ඒක මං පැත්තකට වෙලා. ඔයා මොකක්ද දන්නවද? අඬනවා. දැන් මීට වඩා දැන් මෙච්චර ලොඳ hina වීඩියෝ. පරත්ත බැල්ලි. ඔක ඔකස් කර ලස්සනට.